ආයුබෝවන් දරුවනේ, අද ටීචර් ඔයාලට කියලා දෙන්නේ සරල වැකි කීපයක් සාදන ආකාරයයි. ඊට කලින් ටීචර් ඔයාලට පින්තූර වගයක් පෙන්නනවා. අපි බලමු ඒ මොනවද කියලා. සමනලයා මලට ඉගිලෙනවා. අම්මා මිදුල අතු ගානවා. තාත්තා වතුර දානවා. ගිරවා රඹුටන් කනවා. හාවා පැන පැන යනවා. හිස්තැන් පුරවමු. පළවෙනි එක සමනලයා මලට ඉගිලෙනවා. දෙවෙනි එක අම්මා මිදුල අතු ගානවා. තුන්වෙනි එක තාත්තා වතුර දමනවා. හතරවෙනි එක ගිරවා රඹුටන් කනවා. පස්වෙනි එක හාවා පැන පැන යනවා.